Okay, we have fx equals sin squared x minus 2 root 3 sin x cos x minus cos squared x. You have to express fx in the form of p cos 2x minus alpha. බලන්න. හරිද? P cos 2x minus alpha. Fx ඉදිරිපත් කරන්න ඕනේ ඒ විදිහට. හරි නේද? Okay, we have fx sin squared x minus 2 root 3 sin x cos x minus cos squared x. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ දෙන්න ගත්තොත් මේ දෙන්න ගන්නකො දැන් අපිට තියෙනවා නේද මයිනස් එකක් එන්න අරගෙන මෙහෙම ගන්නේ cos squared x minus sin squared x පේනවනේ මෙතන root 3 times 2 sin x cos x, root 3 times 2 sin x cos x. ඇයි මම මේක මෙහෙම හැදුවේ? It is minus cos 2x. මෙතන root 3 times this is sin 2x. Okay? Cos 2x sin 2x. Now you can take out minus sign, negative sign එක එළියට ගන්න. It is cos 2x plus root 3 sin 2x. දැන් මේ වගේ ගණන් හදද්දි කොහොමද කරලා මේක අර a cos theta plus b sin theta type එකේ ගාණක් නේ නේද? A cos theta plus b sin theta type එක. එතකොට ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ මෙතන තියෙන කොඑෆිෂියන්ට් එක 1යි මෙතන තියෙන කොඑෆිෂියන්ට් එක root 3. දැන් මොකද කරන්නේ? You have to select an angle. දැන් මම ඔයගොල්ලන්ට කියලා තියෙන acute angle එක හැමතිස්සෙම select කරගන්න බලන්න කියලා. හරිද? Angle එක select කරන්න ඕනේ මෙන්න මේ 1 1 and root 3. You have to select 1 and root 3 as the distances of length of these adjacent side and opposite side of this right angle triangle. Angle එකක් මම කිව්වේ acute angle triangle එකක් ගන්න කියලා. එතකොට අර orthogonal projection of x axis and y axis should be these values respectively. එතකොට ඔයගොල්ලන්ට කැමති එකක් ගන්න පුළුවන්. මේක ඕන නම් adjacent side එකට ගන්න පුළුවන්, මේක opposite side එකට ගන්න පුළුවන්. මෙතන අපි උත්තරය අහලා තියෙන්නේ cos වලින්. Cos වලින් අහනවා නම් cos වල coefficient එක තමයි adjacent side එකට ගන්න. Sin වල coefficient එක තමයි opposite side එකට ගන්න. හරි. දැන් අර අනිත් කතන්දරේ දැන් මෙයා එකක් වුණාම මේක root 3 වුණාම මෙන්න මේ side එක කීයක්? 1 square plus root 3 square. දැන් root 3 square කියන්නේ 3යි, 1 square කියන්නේ 1යි, එකතු කරාම 4යි, 4 square එක 2යි නේ. මෙයා දෙකක්. ඔය දැන් මේ ඇන්ගල් එක අපි නිකන් ආයි අලුතෙන් එකක් ඩිෆයින් කරන්න ඕන. දන්න එකක් නෙමෙයි මොකද්ද එන්නේ? Root 3 over 1. දැන් මේක ඇල්ෆා කියලා හිතන්නකො. Tan alpha equals root 3 over 1. කියන්නේ කීයද? Root 3. එහෙනම් ඇල්ෆා කියන්නේ කීයක් වෙන්නේ? 60 නේ. අපි යන්නේ රේඩියන්ස් වලින් pi by 3. හරි. මේක pi by 3 වෙනවා. තේරුණා නේද? It should be pi by 3. හරි. දැන් මොකද කරන්නේ? You have hypotenuse. Hypotenuse length is equals to root 2. ඉතින් ඊළඟට කරන්නේ අපි මෙතන අර angles හදාගන්න හිතාගෙන හරිද? You already taken out minus 1. හරි. දෙකක් ගන්නවා එළියට. දෙකකින් දෙකක් ගන්නවා එළියට බ්‍රැකට් එකක් දාන්න. එතකොට minus 2 එක තමයි එන්නේ. හරිද? So it is cos 2x multiplied by එතන එකනේ තිබ්බේ. එක බෙදනවා දැන් මේ දෙකෙන්. නැත්තම් වෙනසක් වෙනවනේ හරිද? Plus sin 2x times we have root 3, you have divide by 2. හරිද? Divide by 2. මේ root 3 බෙදනවා දෙකෙන්. හරිද? So fx minus 2 times cos 2x into, if you refer this angle, it is cos pi by 3 plus sin 2x into root 3 by 2 sin pi by 3. Okay, we have cos A cos B plus sin A sin B. Recall cos A cos B plus sin A sin B. ආයෙ මතක් කරගන්න cos A cos B plus sin A sin B කියන්නේ මොකද්ද? Cos A minus B නේද? Cos A minus B. හරි? Cos A minus B. Okay? Now we have දැන් ඒගොල්ලෝ අහන්නේ fx දෙන්න කියලා කොහමද? Fx දෙන්න කියලා අහනවා p වතාවක් cos 2x minus alpha. Alpha කියන ෆෝමැට් එකෙන් දෙන්න කියලා. හරිනේ? P කියන්නේ minus 2, alpha කියන්නේ pi by 3. ඒක නේද? ඒ සෙට් තුනයි. හරිද? It is minus 2 times cos 2x minus pi by 3. P and alpha are constant to be determined. Now we have to draw the graph of this function y equals fx. දැන් මේකේ graph එක අඳින්නයි ඕනේ. ඔන්න ඊළඟ සිද්ධිය. දැන් මේ graph එක අඳින සිද්ධිය මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ දැන් transformation එකක් use කරලා අඳින්න. හරිද? අර දැන් නිකන් ඔක්කොම values set කරලා තියෙන්නේ නැතුව transform කරලා අඳින්නයි මේක කියලා.. බලමු අපි ඒක කරන්න. දැන් ඔයගොල්ලන්ට දැන් උත්තර කොපි ඩවුන් කරගන්න අවශ්‍ය නෑ. මම මාකින් ස්කීම් එකේ දීලා තියෙන්නේ. මොන හරි ස්පෙෂල් ෆැක්ට්ස් තියෙනවා නම් විතරක් මාකින් ස්කීම් එකේ ඔයගොල්ලන් නෝට් ඩවුන් කරගන්න. හරිද? Okay. Now you have draw y equals fx. Y equals minus 2 times cos 2x minus 5 by 3. මෙන්න අහගන්න හොඳට. ග්‍රාෆ් එකක් අඳිද්දී මං ඩිරෙක්ට් කරේ කොහොමද? මං මුලින්ම ඩිරෙක්ට් කරා මෙයාගේ වර්ටිකල් ෂිෆ්ට් එකක් තියෙනවද නැද්ද කියලා බලන්න කියලා. ඒ කියන්නේ මෙයා ඔසිලේට් වෙන්නේ x axis එක වටේද නැත්නම් ඒක උඩට හරි පහළට හරි යනවද කියලා බලන්න කියලා. ඒක අපි තීරණය කරන්නේ කොහොමද? මෙන්න මේක තමයි අපි වෙන්න පුළුවන් කොම්ප්ලෙක්ස්ම විදිය. Y equals a cos bx plus c plus d. ඕකට වෙන්න පුළුවන් කොම්ප්ලෙක්ස්ම විදිය. හරිද? ග්‍රාෆ් එකේ එන්න පුළුවන් උපරිම ට්‍රාන්ස්ෆෝමේෂන්ස් ටික තමයි මේ තියෙන්නේ. මෙන්න මේක තමයි වර්ටිකල් ෂිෆ්ට් එක කියන්නේ. හරිද? සිරස්ව සිද්ධ වෙච්ච විස්ථාපනය තමයි එහෙම එකක් ආවම. දැන් මෙතන මේ ප්ලස් b එකක් තියෙනවද මේකේ? බලන්න මේ ගන්න තියෙනවද කියලා. නෑ නේද? එහෙම එකක් ඇඩ් වෙන්නේ නෑ නේද? පේනවනේ? ඇඩ් වෙන්නේ නෑ කියන්නේ මොකද්ද ඒකේ තේරුම? ඇඩ් වෙන්නේ නෑ කියන්නේ මේක කෙලින්ම x axis එක වටේ තමයි ඔසිලේට් වෙන්නේ. මේක නම් ගන්න x axis එක වටේ. ෂිෆ්ට් එකක් නෑ කොහෙටවත්. ඊළඟට මං කියලා තියෙන දේ තමයි ඔයගොල්ලන්ට හරි අපි ඒක මාක් කරගෙන ඉමු. නෑ මාක් කරන්න කලින් මං පොඩ්ඩක් මේක කියන්නම්. ඊළඟට මං ඔයගොල්ලන්ට බලන්න කියන තියෙන දේ තමයි මෙන්න මෙතන තියෙන කොඑෆිෂියන්ට් එක. මෙතන තියෙන කොඑෆිෂියන්ට් එක බලන්න කියලා තියෙන්නේ. ඇයි මේ කොඑෆිෂියන්ට් එක බලන්නේ? මේ කොඑෆිෂියන්ට් එක එකක් නම් සාමාන්‍යයෙන් ඒකේ මං මේක වේව් එකක් විදිහට නේ කතා කරේ. මං කතා කරේ වේව් එකක් විදිහට. හරිද? දැන් මේ බලන්නකෝ. දැන් ප්ලස් b මෙතන තිබ්බනම් හරි මෙතන තියෙන b positive ද නෙගටිව් ද කියන එක අනුව d ප්‍රමාණයකින් උඩට ෂිෆ්ට් වෙනවා. හරිද? එතකොට අපි හිතමු පොසිටිව් වැලියු එකක් කියලා. එතකොට මේක d එක එනවා. මෙන්න d. හරිද? D එක තමයි y equals d වල තමයි යන්නේ. හරිද? ඊට පස්සේ මෙතන තියෙන්නේ මොකද්ද කියලා බලන්න. දැන් මොකද ඔයගොල්ලෝ දන්නවා මේ cos value එකක් නම් හැමතිස්සෙම cos lies in between -1 and +1. Cos වලට ගන්න පුළුවන් maximum value එක එකයි minimum value එක ඍණ එකයි. ඔය අතරින් තියෙන්නේ හරිද? එතකොට මේකට කවදාවත් එකයි ඍණ එකට වඩා එහාට යන්න බෑ. හැබැයි ඒක a වලින් මල්ටිප්ලයි වුණාම මොකද වෙන්නේ? +1 a වලින් මල්ටිප්ලයි වුණාම a වෙනවා නේද? -1 a වලින් මල්ටිප්ලයි වුණාම -a වෙනවා. A වල සයින් එක අනුව පොසිටිව් විදිහට නෙගටිව් බලන්නේ. දැන් එතකොට මොකද වෙන්නේ? මේකට ගන්න පුළුවන් වැඩිම එක තමයි a. හරිද? අඩුම එක තමයි -a. ඒ කියන්නේ b ට එකක් ඇඩ් වෙනවා, එකක් සබ්ට්‍රැක්ට් වෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන් මේ d වල ඉඳන් යන්න පුළුවන් මැක්සිමම් ඩිස්ප්ලේස්මන්ට් එක තමයි මේ පැත්තට a එකකුයි මේ පැත්තට a එකකුයි. අපි දන්නවා a කියන්නේ ඊට වඩා අඩු එකක් වැඩි වෙනවා. හොඳේ. මෙන්න මෙහෙට a එකක් යන්න පුළුවන්, මෙහෙට a එකක් යන්න පුළුවන්. ඒක තමයි ඊළඟට බලන්නේ. හරිද? දැන් ඔයගොල්ලෝ මුලින්ම කරන්නේ මොකද්ද මං කියලා තියෙනවද? මුලින්ම සෙන්ටර් ලයින් එක ඩිෆයින් කරනවා. හරිද? අපර් ලයින් ඇන්ඩ් ලෝවර් ලයින්. ඔය තුන ඩිෆයින් කරන තමයි මුලින්ම කරන්නේ. දැන් මෙතන සෙන්ටර් ලයින් එක මොකද්ද මේ ගානේ නම්? Particularly in this question center line is x axis. හරිද? X axis එකට ඉස්සරහ තියෙන කොඑෆිෂියන්ට් එක කීයද? -2. -2 ආව කියන්නේ මොකද්ද වෙන්නේ? දෙකක් උඩටයි යටටයි යන එක තමයි වෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම මේක බිංදුවේ ඉඳන් දෙකක් උඩට යනවා, බිංදුවේ ඉඳන් දෙකක් පහළට යනවා. So center line is y equals 0, upper line is y equals 2 and lower line is y equals -2. හරිද? ඒ අතර තමයි තියෙන්නේ. ඉතින් ඔය ටික මාක් කරගෙන තමයි මුලින්ම කරන්නේ. ඉතින් අපි ඕක මාක් කරමු. මාක් කරමු. එච්චරයි හරිද? මේ ග්‍රාෆ් එක අඳින ටෙක්නික් එක ඒක. නැතුව මේවා මේ අර මුලින් ඉඳන් එක එක ඇඳලා එක එක ෂිෆ්ට් මේ මොනවාද? ඇඩ් කර කර හරි නැත්නම් ටේබල් එකක් ෆිල් කරලා පොයින්ට්ස් මාක් කර කර ඔය වගේ සෙල්ලම් දාන්න යන්නේ නෑ. ඒවා නිකන් බොරු වැඩ. හරිද? එකපාරට මේක කරන්න පුළුවන් වගේ ඉතින් අර වගේ බොරු වැඩ කරන් යන්න ඕනේ නෑ. හරිද? දන්නේ නැත්නම් අර විරෝධයක් දන්නේ නැත්නම් එහෙම කරාට කමක් නෑ. නිකන් ඒවා ඒ වගේ නිකන් වැඩ කරන දේවල් කරන්න යන්න ඕනේ නෑ. අපි අපරාධනේ වෙලාව. ඕකේ. මේ පොඩ්ඩක් ෂිෆ්ට් වෙනවා වමට මේ දකුණට. ඒක ගැන මම තාම කතා කරේ නෑ. අපි ඒක බලමු. හරිද? මේක ලොකු රේන්ජ් එකක් අපිට ඕනේ නෑ. We need to draw the graph in the interval negative 5 by 2 and positive 5 by 2. So since we need it is symmetrical about x axis, එතකොට ඒ විදිහට තෝරගන්න. ඔය center value එක 0 නිසා.. බලන්න නේද? 1 කරගන්න ළමයි -1 +2 කියන එක -2 කියන එක දෙනවා කරගන්න. Plus minus 2. හරි. ලස්සනට අඳින්න දෙනවා. ඊළඟට බලන්න ඕනේ මේක. මොකද? ඊළඟට බලන්න අපි බ්‍රැකට් එක ඇතුළේ. 2x 2x තියෙන දෙකක් තියෙනවා. දෙකක් තියෙනවා කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් අපි ඉන්ටර්වල් එක තමයි pi by 2 වලින් pi by 2 වලට තමයි වෙනස් වෙන්නේ. Pi by 2 to pi by 2. හරිද? ඒ වෙනස් වෙන්නේ pi by 2 අනුවෙන් අනුවට..